ඉතින් අද අපි කතා කරන්නේ සාමාන්‍යයෙන් මේ වෙද්දී අවුරුදු 13ක් විතර පරණ ග්‍රැෆික් කාඩ් එක. අවුරුදු 3ක් කියන්නත් අමාරුයි. මොකද 2012ටත් කලින්, ඒ කියන්නේ 2010 11 වගේ කාලේ ආපු ග්‍රැෆික් කාඩ් එක තමයි GTX 550 560 කියන්නේ. ඉතින් අද බලන්න යන්නේ මේ වගේ පරණ ග්‍රැෆික් කාඩ් එකත් තාමත් ප්‍රශ්නයක් නැතුව ගහන්න පුළුවන් ගේම්ස් මොනවද කියලා මේ 2023 මේ වෙද්දී එහෙලා තියෙනවා. يعني මේ වෙද්දී 2023 ආපු ගේම්ස් කීපයක් එක සාමාන්‍යයෙන් ටිකක් හොඳ ක්වොලිටි graphics ඒ වගේ දේවල් එක්ක ඔයාලා අලුතෙන් ආපු ගේම්ස් ගොඩක් වෙනවනේ මේ කරලා බලන්න. ඉතින් අද අපි බැලුවේ ඕලන්ට මේ ගැන පොඩි ගේම්ස් 10ක් වගේ බලන්න දෙන්න ඔයාලගේ මේ වැඩේට සෙට් වෙන. මේ වැඩි කරන් දසු බලමු මොනවද මේ ගේම්ස් 10 කියලා. අපි පළවෙනි ගේම තමයි Counter Strike නැත්නම් CS:GO 2 එක. CS:GO 2 කියලා එකක් ආව. යාර මතකයි CS:GO 1 එකට පස්සේ මේ අවුරුද්ද ඇතුළත තව CS:GO 2 එකක්. මට CS:GO 2 එක low graphics එක්ක සාමාන්‍ය 720p resolution එක ගන්න මේ වගේ graphic card එකක් එක්ක ඔයාලට ගැලපෙනම monitor එක තමයි සාමාන්‍ය කොටු monitor එක. ඉතින් මේ වගේ monitor එකක 480p monitor එකක ඔයාලට පුළුවන් මේ game එක play කරන්න හොඳ quality එකක සාමාන්‍ය core duo processor එකක් Intel i3 first gen එක i5 first gen එක වගේ තියෙනවා නම් GTX 560ක් එක්ක මොනවාට ගහන්න පුළුවන් මේ game එක. right. අපි ඒකෙන් පස්සේ අපේ දෙවෙනි ගේම් එක විදිහට යන්නේ පට්ට ෆනි ගේම් එකක්. ෆනි කිව්වොත් නිවැරදි මේක මොකද මේක ගොඩක්ම ෆනි පැත්තට බර වෙච්ච ගේම් එකක්. ඔයාලා ප්ලේ කරන්න ආස හිතෙන ඒ තමයි ෆේල් ගයිස් ගේම් එක. ෆේල් ගයිස් ගේම් එකත් ඔයාලට පුළුවන් ඔයාගේ GTX 560 කාඩ් එක ගන්න. ඒකත් low graphics වලින්. ඔයාලා දන්න ෆේල් ගයිස් කියන ඔන්ලයින් ගේම් එකක්. ඉතින් ඒක ඔයාලට ප්ලේ කරන්න පුළුවන් ඔයාගේ low spec PC එකේ මෙන්න මේ ජාති පට්ට පරණ graphic card එක වුණත් තාම අවුරුදු 13ක් පරණ වුණත් හෙජමනිය හොඳ කාඩ් එකක් කියලා කියන්න පුළුවන් මේ GTX 560 කාඩ් එක. ඉතින් ඒ කාඩ් එක ඔයාලට පුළුවන් මේ ගේම් එක ප්ලේ කරන්න. ඉතින් අනික් ගේම තමයි Mad Max ගේම් එක. සාමාන්‍යයෙන් මේක චුට්ටක් පරණ ගේම් එකක්. ඒ වුණත් GTX 560 වගේ කාඩ් එකක Mad Max ගහනවා කියන්නේ ඇත්තටම හොඳ ගේම් එකක් කියන්න පුළුවන්. මොකද මේ ගේම් එකේ ග්‍රැෆික්ස් ගොඩක් හොඳයි. ඉතින් ඒ කාලේ හැටියට ආපු 550 Ti 560 වගේ කාඩ් එකක Mad Max ගහන්න පුළුවන් ඇත්තටම සුපිරි. මොකද officially GTX 560 කාඩ් එකට drive update ස්ටොප් කළේ 2018. ඒ කියන්නේ මීට අවුරුදු 5කට කලින්. ඉතින් මීට අවුරුදු 5කට කලින් drive official ස්ටොප් කරපු කාඩ් එකත් මේක වැඩ කියන ඇත්තටම හොඳ ගේම් එකක්. හොඳ කාඩ් එකක් කියන්න පුළුවන් අනිත් පැත්තෙනුත්. ඊළඟ අපේ ගේම තමයි Mafia Definitive Edition එක. Mafia Definitive Edition එක GTX 560 ගහන්න පුළුවන් කිසි අවුලක් නැතුව. ඒක low setting වලින් 720p වලට අතරිය අඩුවෙන් දාගන්න බලන්න. 720p අවුලක් නැහැ. low දාලා play කරන්න පුළුවන් යාට ඔයාගේ GTX 560. ඉතින් අවුරුදු 13ක් පරුණත් ඉතින් ඔයාලා Mafia Definitive Edition එක play කරන්න පුළුවන් ඔයාගේ GTX 560 කාඩ් එකේ. right. ඒකෙන් පස්සේ අපි ඊළඟ යන්නේ racing car නැත්නම් Need for Speed series එකේ ඔයාලට GTX 560 ගහන්න පුළුවන් දැනට ආපු ඔක්කොම ගේම් ටික. හැබැයි එක ගේම් එක ගහන්න බැරි මේ අවුරුද්දේ ආපු Need for Speed Unbound එක. ඒ හැරෙන්න Need for Speed Most Wanted ඊට පස්සේ Need for Heat Payback මේ ඔක්කොම ටික ඔයාලට පුළුවන් GTX 560 ගහන්න. ඉතින් Need for Speed Heat එක පුළුවන් ඔයාලට ඔයාගේ GTX 560 කාඩ් එකේ ප්ලේ කරන්න. අපේ ඊළඟ ගේම් එක වෙන්නේ Sakai River Shadow Die Twitch කියන ගේම් එක. ඉතින් ඒ ගේම් එක ගත්තොත් ඒක මේක සමුරායි ගේම් එකක්. ටිකක් අමාරුම ඩිෆිකල්ට්ම ලෙවල් ගේම් එකක් කියන්න පුළුවන්. ප්ලේ කරන්න ප්ලේ කෙනෙක්ට අමාරු ගේම් එකක්. ඉතින් ඒ ගේම් එක පුළුවන් ඔයාට ඔයාගේ GTX 560 කාඩ් එකෙන් ප්ලේ කරලා බලන්න. අවුරුදු 13ක් පරණ මෙන්න මේ ලොන්ත පූස් උනත් ගොඩක් ඔයාලට වයසක කාඩ් එකක් උනත් ඔයාලට මේ ගේම ප්ලේ කරන්න පුළුවන් ඔයාගේ PC එකේ. right. අපි ඒකෙන් පස්සේ ඊළඟ ගේම් එක ඒ තමයි Lord of the Ring ගොලම් ගේම් එක. අර මගේ වස්තුව කියලා යගන්න තව ලංකාවේ පස්සේ දුන්නේ එහෙමනේ. ඒ ගේම් එක ගොලම් මිනිහර අර පොඩි ගෙටයාගේ Lord of Ring ගේම් එක තියෙන එක තමයි ආපු ගේම් එක. ඉතින් ඒ ගේම් එක පුළුවන් වල GTX 560 කාඩ් එකේ ගහන්න තම පරණ උනා. ඉතින් අනිවාර්යයෙන්ම GTX 560 වගේ Lord of Ring ගේම් එක ගහලා බලන්න අමතක කරන්න එපා. right. අපි ඒකින් පස්සේ ඊළඟට යන්නේ The Witcher 3 next gen game එකට. Witcher 3 next gen කියන්නේ ඉතින් කිව්වොත් මේක ray tracing on කරන්න පුළුවන් game එකක්.
ගේම් එකේ සයිස් එක ගැන හිතුවොත් හිතන්න රේ ට්‍රේසින් ඔන් කරන්න පුළුවන් ගේම් එකක්නේ. ඉතින් ඒ ගේම් එක පුළුවන් ඔයාට ඔයාගේ GTX 560ත් මේක වැඩ කරනවා. හැබැයි 720p වලගේ ලෝ දාලා ගහන්න පුළුවන්. ඕන හයි කාඩ් එක ඒ විදිහට වැඩ කරනවා. ලෝ කාඩ් එක ලෝ විදිහට වැඩ කරනවා. ඒක නිසා ගහන්න පුළුවන් හොඳ ගේම් එකක් තමයි. ඔයාට මෙන්න මේ ගේම් එක The Witcher 3 Next Gen. ඉතින් ඒකෙන් පස්සේ අපි ඊළඟ ගේම් එක ගන්නේ Guilty ගේම් එක. Guilty කියන්නේ GYLT Guilty මේ ගේම් එක. ඒක ඇහිල්ල ඇත්තම කෝ සහෝදරයෝ අපි ගොතේ තමන්ගේ යාළුවෝ හොයාගන්න යන ගර්ල් කෙනෙක් මුහුණ පහන බොහොම ත්‍රාසජනක අත්දැකීමක් තියෙන ලස්සන ගේම් එකක්. අනිවාර්යෙන් ප්ලේ කරලා බලන්න. මම ස්ටෝරි ස්පොයිල් කරන්න යන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන්ම ප්ලේ කරලා බලන්න මතක ගන්න ඔයාගේ PC එකේ මෙන්න මේ GT ගේම් එක රයිට්. ඒ ගේම් එක ඉතින් ඔයාගේ PC ප්ලේ කරන්න පුළුවන්. අනේ හොඳ ක්වොලිටි එකකින්. ඉතින් අනිවාර්යෙන්ම ප්ලේ කරලා බලන්න මතක ගන්න. ඉතින් අද මේ ගිනාපු ගේම්ස් ලිස්ට් එක ඔයාගා මේ වෙද්දි මේ වගේ පරණ PC එකක් තියෙනවා නම් GTX 560 වගේ කාඩ් එකක් තියෙනවා. මේ ගේම් එක PC ප්ලේ කරලා බලන්න මතක ගන්න. එහෙනම් ඉතින් හැමතෙත් අලුත් වීඩියෝ එකක් එතකොට සුබ දවසක්.